ඔබ මෙතෙක්කල් බල හිටි මෙතෙක්කල් ඔබ පුලා සිටි අර දේශනය පිළිබඳව බොහෝ විද්වතුන් වෙත මහාචාර්යවරුන්ට ආචාර්යවරුන්ට වෛද්‍යවරුන්ට ආදී ඒ විශේෂඥ වූ පිරිසකට දේශන පවත්වපු ඒ දේශකයාණන් හැටියටයි අපි මම හඳුන්වන්නේ. ඒ දේශකයාණන් තමයි ආධ්‍යාත්මවිදී අශෝක රණසිංහ මහත්මයා. ආයිබෝන් අශෝක රණසිංහ මහත්මයා. ආයිබෝන්. අද ඔබතුමාගෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අර ඔබතුමා මෙතෙක් කියා හිටපු දේශනය තමයි අපේ සීලුම රසිකයන් වෙත ඉදිරිපත් කරන්න සූදානම්. හොඳයි අපි ඒක පටන් ගමු. මිත්‍රවරුනි, ඔබ දන්නවා දැනට මේ ශ්‍රී ලංකාවේ තිබෙන රූපවාහිනී වැඩසටහන් කීපයකින්ම ඒ වගේම YouTube නාලිකාවන් කීපයකින්ම ජනතාවට ධර්මානුකූලව සත්‍ය අවබෝධ කරලා දෙන්න ඉදිරිපත් වෙලා ඉන්න බව. කියන්නේ විද්‍යාව අවබෝධ කරලා දෙන්න ඉදිරිපත් වෙලා ඉන්න බව. ඒ වගේම ජනතාවත් බොහොම උනන්දුවකින් එම වැඩසටහන් වලට සවන් දෙනවා සත්‍ය එහෙම නැත්නම් විද්‍යාව අවබෝධ කර ගැනීම සඳහා. හොඳයි අපි එහෙමනම් බලමු මේ ජනතාවට ධර්මානුකූලව සත්‍ය අවබෝධ කරලා දෙන්න ඉදිරිපත් වෙලා ඉන්නේ කවුද කියලා. බුදුරජාන් වහන්සේගේ විද්‍යාව අනුගමනය කරන භික්ෂුන් වහන්සේලාත් නූතන විද්‍යාව අනුගමනය කරන විද්වත් මණ්ඩලකුත් එකට එක්කාසු වෙලා එකට සහභාගී වෙලා ජනතාවට සත්‍ය අවබෝධ කරලා දෙන්න උත්සාහ ගන්නවා. එහෙමනම් අපි පළමුවෙන්ම නවීන විද්‍යාව ගත්තොත් නවීන විද්‍යාව සත්‍ය සොයාගෙන යන්නේ එහෙම නැත්නම් සැපත සොයාගෙන යන්නේ රූපයට ස්පර්ශ වන අරමුණු හේතු කොටගෙන සිතේ අභ්‍යන්තරයේ ඇතිවන ආසාව තණ්හාව ඉෂ්ට කරගනිමින් නූතන විද්‍යාව සැපත සොයාගෙන යනවා එහෙම නැත්නම් සත්‍ය සොයාගෙන යනවා. නමුත් බුදුරජාණන් වහන්සේගේ විද්‍යාවේ දේශනා කරනෝ එහෙම බෑ. සත්‍ය සොයන්න නම් නිත්‍ය සොයන්නම් ස්ථිර වශයෙන්ම රූපයට ස්පර්ශ වන අරමුණු හේතු කොටගෙන සිතේ අභ්‍යන්තරයේ ඇතිවන ආසාව තණ්හාව සම්පූර්ණයෙන්ම ප්‍රහීන කරන්න ඕන කියලා. එමනම් දැන් බලන්න මේ විද්‍යාවන් දෙක අතර සංසන්දනය කරලා බැලුවොත් මේ විද්‍යාවන් දෙකම එකම දෙයක් සොයාගෙන යනවා. නමුත් එකිනෙකට ප්‍රතිවිරුද්ධ ගමනක. එකක් ආසාව තණ්හාව ඉෂ්ට කරගෙන එකක් ආසාව තණ්හාව ප්‍රහීන කරගෙන. ඒ නිසා මේ විද්‍යාවන් දෙක එකිනෙකට ප්‍රතිවිරුද්ධ ගමනක එකම දෙයක් සොයාගෙන යන නිසා මේ විද්‍යාවන් දෙකෙන් එකක් ස්ථිර වශයෙන්ම විද්‍යානුකූල වුණොත් අනිත් එක ස්ථිර වශයෙන්ම අවිද්‍යාසහගත වෙනව නේද? ඒ කියන්නේ බුදුරජාන් වහන්සේගේ විද්‍යාව විද්‍යානුකූල වුණොත් නූතන විද්‍යාව අවිද්‍යාසහගත වෙනවා. නූතන විද්‍යාව විද්‍යානුකූල වුණොත් බුදුරජාන් වහන්සේගේ විද්‍යාව අවිද්‍යාසහගත වෙනවා. ඔය ක්‍රමයටයි පවතින්නේ. එමනම් දැන් බලන්න මේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ විද්‍යාවන් දෙක එකට එක්කාසු වෙලා ජනතාවට ධර්මානුකූලව සත්‍ය අවබෝධ කරලා දෙන්න උත්සාහ ගන්නවා. එහෙමනම් මම ඔබගෙන් ප්‍රශ්නයක් අහනවා මේ විදිය. එකිනෙකට ප්‍රතිවිරුද්ධ බල දෙකක් එකිනෙක වෙලා ගන්නකොට එතින්දි විද්‍යානුකූලව මොකද්ද සිදු වෙන්නේ? උදාහරණයක් වශයෙන් ශරීරයට විස බීජයක් ඇතුළු වුණොත් ඒකට විස බීජ නැසන ප්‍රතිවිරුද්ධ ශක්තිය එළුවොත් එතින්දි මොකද්ද සිදු වෙන්නේ? ඒ විස බීජ නැසන ප්‍රතිවිරුද්ධ ශක්තියත් එකිනෙකට ප්‍රතිවිරුද්ධව සටන් කරගෙන ගිහිල්ලා බලය වැඩි එක ඉතුරු වෙලා බලය අඩු එක විනාශයටපත් වෙන්න ගන්නවා. හොඳයි අපිට පේන තියෙන දෙයක් ඇටිට ගත්තොත් දැන් කළු පාටයි සුදු පාටයි එකිනෙකට ප්‍රතිවිරුද්ධ පාට දෙකක්. ඒතකොට මේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ පාට දෙක එකිනෙක වෙලා ගත්තොත් ඒකට එක්කාසු කරොත් මොකද්ද සිදු වෙන්නේ? අර කළු පාටේ තියෙන තද කළු ස්වභාවයත් අඩු වෙලා යනවා. පිරිසුදු සුදත් අඳුරු වෙලා යනවා. දැන් බලන්න එකිනෙකට ප්‍රතිවිරුද්ධ බල දෙකක් එකිනෙක වෙලා ගන්නකොට එතෙන්දි විද්‍යානුකූලව මොකද්ද සිදු වෙන්නේ? ඒ බල දෙකම විනාශයටපත් වෙමින් ගමන් කරනවා. එතකොට මේ බල දෙකම විනාශයටපත් වෙමින් ගමන් කරනකොට ඒ බල දෙකට මොකක්ද සිදු වෙන්නේ? විනාශයටපත් වෙන නිසා නිසියාකාරව ඉදිරියට ගමන් කරන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා. එතකොට නිසියාකාරව ඉදිරියට ගමන් කරන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා නම් මේ බල දෙකට මොකද්ද සිදු වෙන්නේ? ඒ බල දෙකම අතරමං වෙනවා. විනාශයටපත් වෙන නිසා. අන්න ඒ වගේ තමයි මේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ විද්‍යාවන් දෙක එකට එක්කාසු වෙලා ජනතාවට ධර්මානුකූලව සත්‍ය අවබෝධ කරලා දෙන්න යනකොට කොතනින්ද අවබෝධ කරලා දෙන්න වෙන්නේ? අතරමං වෙලා ඉඳගෙන සත්‍ය අවබෝධ කරලා දෙන්න බෑ. අතරමං වෙලා ඉඳගෙන සත්‍ය අවබෝධ කරලා දෙන්න ගින ජනතාවට මොකද්ද වෙන්නේ?
ජනතාවත් අතරමං වෙනවා. පළමුවෙන්ම විද්වත් මඩුල්ල විද්‍යානුකූල අවස්ථාවට පැමිණිලා ඉන්න ඕන. විද්‍යානුකූල අවස්ථාවට පැමිණීමට නම් මොකද්ද කරගෙන ඉන්න ඕන? මේ විද්‍යාවන් දෙකෙන් එකක් ස්ථිර වශයෙන්ම විද්‍යානුකූල වුණොත් අනිත් එක ස්ථිර වශයෙන්ම අවිද්‍යාසහගත වෙනවා නම් අවිද්‍යාසහගත විද්‍යාව කුමක්ද? කොතනද ඒ අවිද්‍යාසහගත අවස්ථාව තියෙන කියලා ජනතාවට පැහැදිලිව ඔප්පු කරලා පෙන්නන්න ඕන. එතකොට මේ ශ්‍රී ලංකාවේ ජනතාවට පමණක් නෙවෙයි මේ ජීව ලෝකයේ ඉන්න සෑම මිනිසෙකුටම එකම විද්‍යාවක් අනුව ගමන් කරන්න පුළුවන් තත්ත්වයක් ඇති වෙනවා. ඒ සඳහා උදාහරණ දෙකක් මම ඔබට ඉදිරිපත් කරන්නම්. යම්කිසි යන්ත්‍ර සූත්‍රයක් නිසියාකාරව ක්‍රියාත්මක වෙමින් පවතින අවස්ථාවකදී එහි යම්කිසි දෝෂයක් නිසා ක්‍රියා විරහිත වුණොත් ඒ නැවත ක්‍රියාත්මක කිරීම සඳහා අපි කොතනද සොයාගෙන යන්නේ? ඒ ක්‍රියා විරහිත වීමට හේතු කොටගත් ස්ථානය සොයාගෙන යන්නේ. ඒ කියන්නේ දෝෂයේ තියෙන තැන සොයාගෙන ගිහිල්ලා අපි එතන හරි ගස්සනවා. ඒකට ඒක නැවතත් විද්‍යානුකූලව ක්‍රියාත්මක වෙන්න ගන්නවා. ඒ වගේ තමයි යම්කිසි මිනිසෙක් රෝගාතුර වුණොත් ඒ මිනිසාව සුවපත් කිරීම සඳහා වෛද්‍යවරයා කොතනද සොයාගෙන යන්නේ? ඒ මිනිසයාට රෝගය හට ගැනීමට හේතු සාධක වූ බලවේගය කුමක්ද කියලා හොයාගෙන යන්නේ. ඒ කියන්නේ රෝග නිදානය සොයාගෙන යන්නේ. රෝග නිදානය සොයාගෙන ගිහිල්ලා එතනට ප්‍රතිකාර කරනවා. එතකොට මොකද වෙන්නේ? මේ මිනිසයා නැවතත් සුවපත් වෙනවා. දැන් බලන්න එතෙන්දි සොයාගෙන ගිහිල්ලා තියෙන්නේ දෝෂයේ තියෙන එක. අන්න ඒ වගේ තමයි. මේ විද්‍යාවන් දෙක එකිනෙකට ප්‍රතිවිරුද්ධ නිසා මේ විද්‍යාවන් දෙකෙන් එකක් ස්ථිර වශයෙන්ම විද්‍යානුකූල වුණොත් අනිත් එක ස්ථිර වශයෙන්ම අවිද්‍යාසහගත වෙනවා. එහෙනම් මේ අවිද්‍යාසහගත විද්‍යාව දෝෂ සහිතයි. එහෙනම් කොතනද ඒ දෝෂය තියෙන්නේ? ඒ කොතනද ඒ අවිද්‍යාසහගත අවස්ථාව තියෙන්නේ කියලා ජනතාවට පැහැදිලිව ඔප්පු කරලා පෙන්නන්න ඕන. එතකොට මේ ශ්‍රී ලංකාවේ ජනතාවට පමණක් නෙවෙයි මේ මුළු ජීව ලෝකයේ ඉන්න සෑම මිනිසෙකුටම එකම විද්‍යාවක් අනුව ගමන් කරන්න පුළුවන් තත්ත්වයක් ඇති වෙනවා. එතකොට මේ ජීව ලෝකයේ ඉන්න සෑම මිනිසෙක්ම එකම විද්‍යාවක් අනුව ගමන් කරන නිසා සෑම මිනිසෙක්ම එක්සේසත් වෙන්න ගන්නවා. හොඳයි, මේ අවිද්‍යාසහගත විද්‍යාව කුමක්ද? කොතනද ඒ අවිද්‍යාසහගත තැන තියෙන කියලා යම්කිසි විද්‍යාඥයෙක් හෝ විද්‍යාඥයින් කණ්ඩායමක් විසින් සොයාගෙන තියෙනවද? අද වෙනතර කිසිම විද්‍යාඥයෙක් විසින් හෝ විද්‍යාඥයින් කණ්ඩායමක් විසින් සොයාගෙන නැහැ. හොඳයි, අපි එහෙමනම් බලමු කොතනද ඒ අවිද්‍යාසහගත තැන කියන්නේ? අවිද්‍යාසහගත විද්‍යාව කුමක්ද? කොතනද ඒ අවිද්‍යාසහගත අවස්ථාව තියෙන කියලා අපි ඊළඟ වැඩසටහනේදී බලමු.